ආයුබෝවන්. ඔන්න අද මගේ යාළුවන්ට මම තවත් අලුත් පාඩමක් අරගෙන ආවා. ඉතින් අපිත් එක්ක අද අලුත් යාළුවෙක් එකතු වෙනවා නම් මේ පාඩම බලන්න කලින් ඔයාලා අපේ පළවෙනි පාඩම බලන්න. පළවෙනි පාඩමේ ඉඳලා පිළිවෙලට බලාගෙන එන්න. මේ වෙනකන් කරපු හැම පාඩමකම links පල්හැර description එකේ මම දාලා තියෙනවා. ඉතින් ඔයාලා මේ දවස්වල අලුත් වචන ඉගෙන ගන්නවා. ඒ වගේම අලුත් වචන ටිකක් අදත් මම ඔයාලට කියලා දෙනවා. ඉතින් අද ඉඳලා විශේෂයෙන්ම ඔයාලට පුළුවන් අලුත් වචනත් ඉගෙන ගන්න. ඒ නිසා මම හිතුවා කුස්සියේ තියෙන බඩු වර්ගවල නම් ටිකක් අද පාඩමෙන් කියලා දෙන්න ඕනේ කියලා. ඉතින් ඒ වගේම අද පාඩමේ වාක්‍ය 15ක් තියෙනවා. ඒ වාක්‍ය 15 ඇතුලේ අලුත් වචන 15ක් තියෙනවා. ඉතින් මේ වාක්‍ය 15 ඇතුලේ බඩු වර්ගවල නම් 15ක් තියෙනවා. මේ වාක්‍ය 15 ඉගෙන ගත්තම ඒ වචන ටිකත් ඔයාලට ඉක්මනට ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා ඒ වචන ටික ඉගෙනගෙන පොඩි අයටත් හරියටම කියලා දෙන්න ඕනේ. වචන විදිහට ටිකක් මතක තියාගන්න අමාරු නිසා තමයි මේ විදිහට වාක්‍ය වගේ මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් ඒ නිසා ඔයාලත් මේ වාක්‍ය ටික ඉගෙනගෙන පොඩි අයට හරියටම කියලා දෙන්න. අපි එහෙනම් ඉක්මනට බලමු අද ඉගෙන ගන්න යන වාක්‍ය මොනවද කියලා. ඉතින් අපේ මුල්ම වාක්‍ය තමයි where's the knife? ඒ කියන්නේ පිහිය කොහෙද? Where's the knife? පිහිය කොහෙද? ඉතින් where is the knife කියන එක තමයි කෙටියෙන් where's the knife කියලා අහන්නේ. එහෙනම් මේ knife කියලා කියන්නේ මොකද්ද? knife කියලා කියන්නේ පිහියට. ආපහු සැරයක් බලන්නකෝ. where's the knife? පිහිය කොහෙද? ඊළඟ වාක්‍ය තමයි it's near the kettle. ඒ කියන්නේ මොකද්ද? ඒක කේතලේ ළඟ. It's near the kettle. ඒක කේතලේ ළඟ. kettle කියලා කියන්නේ එහෙනම් කේතලේට. It's near the kettle. ඒක කේතලේ ළඟ. ඉතින් near කියලා කියන්නේ ළඟ කියන එක. near the chair. ඒ කියන්නේ පුටුව ළඟ. near the table. ඒ කියන්නේ මේසෙ ළඟ. ඔය විදිහට near කියන එක අපිට කියන්න පුළුවන්. අපොසරයක් බලන්නකො. It's near the kettle. ඒ කියන්නේ ඒක කේතලේ ළඟ. ඊළඟ වාක්‍ය තමයි Can you give me a glass of water? Can you give me a glass of water? ඒ කියන්නේ මොකද්ද? ඔයාට මට වතුර වීදුරුවක් දෙන්න පුළුවන්ද? Can you give me? ඔයාට මට දෙන්න පුළුවන්ද? A glass of water. වතුර වීදුරුවක්. ඉතින් a glass of water කියන්නේ වතුර වීදුරුවක්. මෙහෙම අහුවොත් Can you give me some water? ඒ කියන්නේ මොකද්ද? මට වතුර ටිකක් දෙන්න පුළුවන්ද? Can you give me some water? මට වතුර ටිකක් දෙන්න පුළුවන්ද? මෙතනදී some water කියලා කිව්වම වතුර ටිකක්. අපේ වාක්‍යය මොකද්ද? Can you give me a glass of water? මට වතුර වීදුරුවක් දෙන්න පුළුවන්ද? එහෙනම් glass කියලා කියන්නේ වීදුරුවට. Can you give me a glass of water? මට වතුර වීදුරුවක් දෙන්න පුළුවන්ද? ඊළඟ වාක්‍ය තමයි You take this jug and drink water. You take this jug and drink water. ඒ කියන්නේ ඔයා මේ ජෝගුව අරන් වතුර බොන්න. You take this jug and drink water. ඔයා මේ ජෝගුව අරගෙන වතුර බොන්න. jug කියලා කියන්නේ ජෝගුවට. තව සැරයක් බලන්නකෝ. You take this jug and drink water. You take this jug and drink water. ඔයා මේ ජෝගුව අරන් වතුර බොන්න. ඊළඟ වාක්‍ය තමයි Can I have a spoon? ඒ කියන්නේ මට හැන්දක් දෙන්න පුළුවන්ද? Can I have a spoon? මට හැන්දක් දෙන්න පුළුවන්ද? Can I have a spoon කියන එක තමයි ටිකක් වේගෙන් අහන්නේ. Can I have a spoon කියලා. එහෙනම් මේ spoon කියලා කියන්නේ හැන්දට. Can I have a spoon? මට හැන්දක් දෙන්න පුළුවන්ද? ඉතින් මෙතනදී can I have කියලා අහන්නේ මට දෙන්න පුළුවන්ද කියලා. Can I give කියනවට වඩා can I have කියන එක තමයි ගොඩක් වෙලාවට අර කන බොන දෙයකදී අපි පාවිච්චි කරන්නේ. Can I have a cup of tea? ඒ කියන්නේ මට තේ කෝප්පයක් බොන්න පුළුවන්ද? තව සැරයක් බලන්නකෝ අපේ වාක්‍ය. Can I have a spoon? ඒ කියන්නේ මට හැන්දක් දෙන්න පුළුවන්ද? Can I have a spoon? මට හැන්දක් දෙන්න පුළුවන්ද? ඊළඟ වාක්‍ය තමයි No, you can have this fork. No, you can have this fork. ඒ කියන්නේ මොකද්ද? නෑ. ඔයාට පුළුවන් මේ ගෑරුප්පුව ගන්න. No, you can have this fork. නෑ. ඔයාට පුළුවන් මේ ගෑරුප්පුව ගන්න. ඉතින් fork කියලා කියන්නේ මොකද්ද? ගෑරුප්පුවට. No, you can have this fork. නෑ. ඔයාට පුළුවන් මේ ගෑරුප්පුව ගන්න. ඊළඟ වාක්‍ය තමයි First you wash this bowl. First you wash this bowl. ඒ කියන්නේ මුලින්ම ඔයා මේ භාජනය හොදන්න. First you wash this bowl. මුලින්ම ඔයා මේ භාජනය හොදන්න. ඉතින් bowl කියලා කියන්නේ භාජනයට. තව සැරයක් බලන්නකෝ. First you wash this bowl. මුලින්ම ඔයා මේ භාජනය හොදන්න. ඊළඟ වාක්‍ය තමයි I'm going to fill the pot. I'm going to fill the pot. ඒ කියන්නේ මොකද්ද? මම කලේ පුරවන්න යන්නේ. I'm going to fill the pot. මම කලේ පුරවන්න යන්නේ. එහෙනම් pot කියලා කියන්නේ කලයට. I'm going to fill the pot. I'm going මම යන්නේ
to fill the pot. කලය පුරවන්න. I'm going to fill the pot. මම යන්නේ කලය පුරවන්න. ඊළඟ වාක්‍ය තමයි did you see the blender? Did you see the blender? ඒ කියන්නේ ඔයා blender එක දැක්කද? Did you see the blender? ඔයා blender එක දැක්කද? blender කියලා කියන්නේ blender එකටම තමයි. Did you see කියලා කියන්නේ ඔයා දැක්කද කියලා අහන්නේ. අපෝසරයක් බලන්නකො. Did you see the blender? ඔයා blender එක දැක්කද? ඊළඟ වාක්‍ය තමයි I don't know where it is. See near the sink. ඒ කියන්නේ මොකද? මම දන්නේ නැහැ ඒක කොහෙද කියලා. sink එක ළඟ බලන්න. I don't know where it is. I don't know where it is. ඒ කියන්නේ මම දන්නේ නැහැ ඒක කොහෙද කියලා. See near the sink. sink එක ළඟ බලන්න. I don't know where it is. See near the sink. එහෙනම් sink කියලා කියන්නේ sink එකටම තමයි. I don't know where it is. ඒක ඔයාලට ඕන වෙලාවක පාවිච්චි කරන්න පුළුවන්. I don't know where it is. මම දන්නේ නැහැ ඒක කොහෙද කියලා. See near the sink. බලන්න sink එක ළඟ. ඊළඟ වාක්‍ය තමයි keep the grater on the table. keep the grater on the table. ඒ කියන්නේ මොකද්ද? grater එක මේස උඩින් තියන්න. අපෝසරයක් බලන්නකො. keep the grater on the table. grater එක මේස උඩින් තියන්න. ඊළඟ වාක්‍ය තමයි there's a cup and saucer on the table. there's a cup and saucer on the table. ඒ කියන්නේ මොකද්ද? මේස උඩ කෝප් එකකුයි පිරිසියකුයි තියෙනවා. there's a cup and saucer on the table. එහෙනම් cup and saucer කියන්නේ කෝප්පෙයි පිරිසියයි. තව සැරයක් බලන්නකො. there's a cup and saucer on the table. ඒ කියන්නේ මේසෙ උඩ කෝප් එකකුයි පිරිසියකුයි තියෙනවා. ඊළඟ වාක්‍ය තමයි then you go and switch on the fridge. then you go and switch on the fridge. ඒ කියන්නේ මොකද්ද? එහෙනම් ඔයා ගිහින් fridge එක on කරන්න. then you go and switch on the fridge. එහෙනම් ඔයා ගිහින් fridge එක on කරන්න. fridge කියලා කියන්නේ fridge එකටම තමයි. ශීතකරණයට තමයි fridge කියලා කියන්නේ. අපෝසරයක් බලන්නකො. then you go and switch on the fridge. මෙතනදී then කියලා කියන්නේ එහෙනම් කියන එක. then you go and switch on the fridge. එහෙනම් ඔයා ගිහින් fridge එක on කරන්න. ඊළඟට තියෙනවා are you finding the chopping board? are you finding the chopping board? ඒ කියන්නේ මොකද්ද? ඔයා හොයන්නේ එළවලු කපන ලෑල්ලද? ඉතින් chopping board කියලා කියන්නේ එළවලු කපන ලෑල්ලට. are you finding the chopping board? ඔයා හොයන්නේ එළවලු කපන ලෑල්ලද? ඉතින් අපේ අන්තිම වාක්‍ය තමයි no, I'm finding the coconut scraper. no, I'm finding the coconut scraper. ඒ කියන්නේ මොකද්ද? නෑ, මම හොයන්නේ හිරමනේ. no, I'm finding the coconut scraper. නෑ, මම හොයන්නේ හිරමනේ. ඉතින් coconut scraper කියන්නේ හිරමනේට. no, I'm finding the coconut scraper. නෑ, මම හොයන්නේ හිරමනේ. ඉතින් ඔයාලා ඔය වාක්‍ය ටික මේ සතියේදී පොඩි අයත් එක්ක හොඳටම පුරුදු වෙන්න. මේ වාක්‍ය 15 එයාලට හරියට කියලා දුන්නොත් එයාලට මේ වචන 15ත් ඉක්මනට මතක තියාගන්න පුළුවන්. අපි අපහුසරයක් ඉක්මනට බලමු අද ඉගෙන ගත්ත වාක්‍ය මොනවද කියලා. Where's the knife? පිහිය කොහෙද? It's near the kettle. ඒක කේතලේ ළඟ. Can you give me a glass of water? ඔයාට මට වතුර වීදුරුවක් දෙන්න පුළුවන්ද? You take this jug and drink water. ඔයා මේ ජෝගුව අරගෙන වතුර බොන්න. Can I have a spoon? මට හැන්දක් දෙන්න පුළුවන්ද? No, you can have this fork. නෑ, ඔයාට පුළුවන් මේ ගෑරප්පුව ගන්න. First you wash this bowl. මුලින්ම ඔයා මේ භාජනය හොදන්න. I'm going to fill the pot. මම කලේ පුරවන්න යන්නේ. Did you see the blender? ඔයා blender එක දැක්කද? I don't know where it is. See near the sink. මම දන්නේ නැහැ ඒක කොහෙද කියලා. sink එක ළඟ බලන්න. Keep the grater on the table. grater එක මේස උඩින් තියන්න. There's a cup and saucer on the table. මේස උඩ කෝප් එකකුයි පිරිසියකුයි තියෙනවා. Then you go and switch on the fridge. එහෙනම් ඔයා ගිහිල්ලා fridge එක on කරන්න. Are you finding the chopping board? ඔයා හොයන්නේ එළවලු කපන ලෑල්ලද? No, I'm finding the coconut scraper. නෑ, මම හොයන්නේ හිරමනේ. ඉතින් ඔයාලට ඒ වචන 15 වෙනම ලියා ගන්න ඕන නම් දැන් ලියා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් ඔය දේවල් ටික ඔයාලා මේ සතියේදී පොඩි අයත් එක්ක හොඳටම පුරුදු වෙන්න. තවත් අලුත් පාඩමකින් ලබන සතිය අපි ඉක්මනට හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ. ඔන්න ඉතින් අපි පුංචි දරුවන්ට අලුත් මලුත් ස්පෝකන් ඉංග්‍රීසි ක්ලාස් එකක් පටන් ගන්න යනවා. ක්ලාස් එක තියෙන්නේ සෙනසුරාදා. ඉතින් එක ක්ලාස් එකක් තියෙනවා උදේ 9 ඉඳලා 11:00 වෙනකන්. ඒ වගේම අනිත් ක්ලාස් එක තියෙනවා දවල් 1 ඉඳලා 3:00 වෙනකන්. 3 වසර ඉඳන් 7 වසර වෙනකන් ඉන්න පුංචි දරුවන්ව තමයි
අපි මේ අපේ අලුත් මලුත් ස්පෝකන් ඉංග්‍රීසි ක්ලාස් එකට ඇතුළත් කරගන්නේ. අපි මුල ඉඳලා සරලව ඉංග්‍රීසි කතනය දරුවන්ට පුරුදු කරනවා. ගොඩක් විනෝදයෙන් ඒ වගේම ක්‍රියාශීලීව එක ක්‍රියාකාරකම් වලින් තමයි අපි මේ පුංචි දරුවන්ට මුල ඉඳන් මේ ඉංග්‍රීසි කතනය කියලා දෙන්නේ. පිළියන්දල සුවාරපොළ තමයි අපේ පන්තිය තියෙන්නේ. විශේෂ දෙයක් කියන්න ඕනේ. ඉතින් වෙන කවුරුත් නෙමෙයි මේ ක්ලාස් එක කරන් යන්නේ. අපි දෙන්න තමයි මේ හැම ක්ලාස් එකක්ම පුංචි දරුවන්ට කරන්නේ. නොවැම්බර් 23 සෙනසුරාදා තමයි අපේ අලුත් ක්ලාස් එක පොඩි අයට පටන් ගන්නෙ. ඉතින් අපේ යාළුවන්ට අපි උගන්වන විදිය ගැන පොඩි අදහසක් ගන්න ඕන නම් අපේ YouTube channels වල තියෙන වීඩියෝස් බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝස් බලලා තමන්ගේ පුංචි දුවට පුතාට මේ පන්තිය ගැලපෙනවා කියලා හිතනවා නම් දැන්ම මේ නම්බර් එකට කතා කරලා රෙජිස්ටර් වෙන්න.